මිනිසාගේ කායික මානසික සමාජීය වර්ධනයේ විවිධ අවදීන් පවතින අතර ඉන් නවයොවුන් වියට හිමිවන්නේ විශේෂ තැනකි. මෙම නවයොවුන් වියද කොටස් කීපයකට බෙදා වෙන් කර හැකි අතර මින් වයස අවුරුදු 10ත් 13ත් අතර කාල පරාසය පෙර නවයොවුන් වියට අයත් වේ. එසේම වයස අවුරුදු 13ත් 19ත් අතර වයස් කාණ්ඩය නවයොවුන් විය හෙවත් ටීනේජ් වයස් කාණ්ඩයට අයත් වේ. එසේම වයස අවුරුදු 15ත් 34ත් අතර වයස් කාණ්ඩයේ පසුවන්න යොවුන් වියෙහි පසුවන්නන් ලෙස වර්ග කළ හැක. හිදී අප වැඩි අවධානයකට ලක් කරනු ලබන්නේ වයස අවුරුදු 13ත් 19ත් අතර නව යොවුන් වියෙහි පසුවන්නන් පිළිබඳවේ. ශ්‍රී ලංකාවේ ජනගහනයෙන් 18.7ක් අයත් වන්නේ වයස අවුරුදු 10ත් 19ත් අතර වයස් කාණ්ඩයේ පසුවන්නන් වන අතර 2006 සිට 2007 දක්වා කාල සීමාව තුලදී මෙම වයස් කාණ්ඩයේ ගැහැණු දරුවන්ගෙන් 6.4ක පමණ ප්‍රතිශතයක් ගැප් ගෙන තිබෙන බව වාර්තා වේ. මෙම ප්‍රතිශතය සඳහා නීත්‍යානුකූලව විවාහ වූවන් හා නීත්‍යානුකූලව විවාහ නොවී එකට සිටින අයද අයත් වේ. මෙම ප්‍රතිශතයට අනුව වයස අවුරුදු 10ත් 19ත් අතර කාණ්ඩයෙහි පසුවන ගැහැණු දරුවන් වසරකට 25000ක් පමණ ගැප් ගැනීම සිදුවන අතර සමහර දිස්ත්‍රික්කවල මෙම ප්‍රතිශතය 6.4කටත් වඩා වැඩි අගයක පවතී. එනම් මඩකලපුව, ත්‍රිකුණාමලය, පුත්තලම, වවුනියාව, කල්මුනේ, අම්පාර, පොළොන්නරුව හා අනුරාධපුර යන දිස්ත්‍රික්කවල මෙම ප්‍රතිශතය 107ට වඩා වැඩි වේ. එලෙසම අවුරුදු 15 දී විවාහ වූ කාන්තාවන්ගෙන් 100.5ක් ගැප් ගෙන ඇති අතර අවුරුදු 16 වයස් කාණ්ඩයේ මෙම ප්‍රතිශතය 101.6ක පමණ ප්‍රමාණයක් වේ. නීතිමය වශයෙන් ගතහොත් යම් ගැටලුතාරී තත්ත්වයක් මෙහි පවතින අතර මින් ඇතිවන සමාජීය ප්‍රශ්නද ඒ ආකාරයෙන් ප්‍රබල මට්ටමක පවතී. මෙම තත්ත්වය ඇතිවීමට ප්‍රධාන හේතුවක් වී ඇත්තේ පවුල් පරිසරය වන අතර මව්පියන්ගේ විරසක වීම, මව්පියන් වෙන් වී වාසය කිරීම හා දුප්පත්කම වැනි හේතුන්ද මෙයට ප්‍රධාන හේතුවක් වී ඇත. ඉන් ඇතිවන ප්‍රධාන සමාජ විද්‍යාත්මක ගැටලුව වනුයේ දරුවෙකු විසින් තවත් දරුවෙකු දරා සිටීම වේ. පෝෂණ තත්ත්වයේ ඇතිවන්නා වූ වෙනස්කම් හා සමහර ආහාර වර්ග අධිකව භාවිතය නිසා දරුවන් අඩු වයසින් වැඩිවියට පත්වීමේ ප්‍රවණතාවය ක්‍රමයෙන් වැඩිවීමින් පවතී. එනම් දශක කීපයකට පෙර වයස අවුරුදු 14ත් 15ත් අතර වයස් කාණ්ඩය වැඩිවියට පැමිණීමේ වයස් සීමාව ලෙස පැවතුනද මේ වන විට මෙම වයස් සීමාව වයස අවුරුදු 12ත් 13ත් අතර සීමාවකට පහළ වැටී ඇත. එසේම දරුවෙකු වැඩිවියට පැමිණි පමණින් ගැප්ගෙන දරුවෙකු දරා සිටීමට තරම් ශාරීරික වර්ධනයක් සිදු නොවී තිබීමද ප්‍රධාන ගැටලු අතර පවතී. එලෙසම මෙමගින් ඉපදෙන දරුවන් රක්තහීනතාවය නිසා මිය යාමටද ප්‍රවණතාවයක් පවතී. මේ අයුරින් බිහිවන දරුවන්ගේ ජීවිතය ආරක්ෂා වුවද එම දරුවනට ආදරය හා පෝෂණය නිසියාකාරයෙන් ලබා දිය හැකිද යන්න පිළිබඳව ගැටලුකාරී තත්ත්වයක් පවතී. අඩු වයසින් ගැප් ගැනීමේදී ගබ්සාවක් සිදුවීමේ සම්භාවිතාවයද වැඩි අගයක පවතින අතර ස්වභාවික ගබ්සාවක් සිදු නොවුනද ගබ්සාවක් සිදු කර ගැනීමේ වැඩි ප්‍රවණතාවයක් පවතී. මෙවැනි දරුවන් බිහි කිරීමට යාමේදී මාතෘ මරණ සිදුවීමටද වැඩි සම්භාවිතාවයක් පවතී. එබැවින් නවයොවුන් වියෙහි පසුවන දරුවන් පිළිබඳව දෙමාපියන් විසින් මීට වඩා වැඩි අවධානයක් යොමු කළ යුතු වන අතර ඔවුනට නිසි ආදරය හා ආරක්ෂාව ලබා දීමද දෙමාපියන්ගේ යුතුයකමක් මෙන්ම වගකීමක්ද වේ. එමගින් මෙම අවාසනාවන්ත තත්ත්වයට ලාංකීය නවයොවුන් වියෙහි පසුවන දරුවන් මුහුණ දීම වළක්වා ගැනීමට හැකිවනු ඇත.